අයිබෝන් එලන් ස්පෝර්ට්ස් අපේ ටීම් එක අද දවසේ ඉන්නේ මිලාගිරිය ශාන්ත පාවුල බාලිකා විද්‍යාලය පරිශ්‍රයේ. ඉතින් අද දවසේ අපි කතා කරන්න සූදානම් වෙලා ඉන්නවා විද්‍යාලයේ netball කණ්ඩායමත් එක්ක. මේ netball ටීම් එකේ විශේෂත්වයක් තියෙනවා. ඒ විශේෂත්වය හොයාගෙන තමයි අද දවසේ අපි මේ පැත්තට ආවේ. ඉතින් මේ විශේෂත්වය ගැන දැනගන්න දිගටම අපිත් එක්ක ඉන්න මේ විශේෂත්වයක් තියෙනවා. මේක මගේ ඉස්කෝලේ. ඉතින් අපි ගිහින් බලමු අද දවසේ මොකද්ද මේ netball ටීම් එකේ මිලාගිරිය ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයේ netball ටීම් එකේ තියෙන විශේෂත්වය කියන්නේ. අද එලන් ස්පෝර්ට්ස් අපේ ටීම් එක ආවා කියලා කිව්වේ ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයට මිලාගිරි ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයට. ඉතින් මේ අවස්ථාවේ අපිත් එක්ක එකතු වෙනවා netball පුහුණු කරු අපි ඔහුත් එක්ක කතා බහ කරමු. විස්තර ටිකක් අද දවසේ අපි කතා කරන්න ආවේ ඉතින් ටීම් එක ගැන. ඉතින් මුලින්ම දැනගන්න කැමතියි ඔබතුමාගේ නම. මගේ නම සම්පත් කුමාර. ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයේ netball පුහුණු කරු. හරි. ඔබතුමාගේ ගමන් මාර්ගය කොහොමද? मगे गमन मार्गे ना इतम दुष्कर गमन मार्ग मम मेतन टेन्न सहन कपकिरी मकरा मुकदे मगे गम कोलमी मंग कोलमी गोडाकटे रत्नपुर डिस्ट्रिक्ट निमित गल इतकोट मम किलोमीटर एक हतल इतर दुराग्यवागत मई मे गमन एन्ने इतकोट उदय हवस मन सती दवस देखा इतकोट मम शांत पाउड़ बालिका विद्यालय नेटोल कुमकोरगा दिदास दाहत वर्षे ये वर्षे पटा मे दक्वा मम मे विद्यालय कुमकुस कटयुत करवाट पास जयग्रहण गिहलती है नवा बहुगी अवृद्धर कॉविड वसांगति हिंद अभी संपूर्ण पूर्णिंग अभी डालुना नवत दे अभी पूर्णिंग पटांगर तीन मे अवृद्धि तीन अभी तरंगावली पास मटमे ये तरंगावली सह सुदान किरीम तम मे सिद्धवें ක්‍රීඩා සහන ප්‍රමාණයක් තියෙනවනේ. හැබැයි ඒ අතරින් netball ම ඔබතුමා තෝරගන්නවා. ඇයි ඒ? මම netball ම තෝරගන්නේ විශේෂත්වයේ මම ඉස්සෙල්ලා basketball ගැහුවා. ඊට පස්සේ මම athletic කරා. නමුත් මට හිතුණා netball වලින් මට ගොඩක් දුර ගමනක් යන්න පුළුවන් කියලා. මොකද netball පිරිමි අය කරනවා අඩුයි. එතකොට මම හිතුවා මම netball ම තෝරගන්නවා කියලා. එතකොට මම මේ පුහුණු කරු විතරක් නෙමෙයි මම netball විනිසුරුවරයෙක් ලෙසත් කටයුතු කරනවා. දැනට මාලදිවින් සංචාරයක් කරලා ඉන්නේ. ශ්‍රී ලංකාවේ ජාතික ශ්‍රේණියේ විනිසුරු වේ. කොච්චර කාලයක් වෙනවද ඔබතුමාගේ මේ netball මේ ශේස්ත්‍රයට? කොමන කාලයක් වෙනවද? මම netball ශේස්ත්‍රයට පිවිසෙන්නේ 2014 වර්ෂයේ සිට. ඒ දක්වා මේ කාලය දක්වාම මම මේ ශේස්ත්‍රයේ නියැලී සිටිනවා. දැන් ශාන්ත පාවුල බාලිකා විද්‍යාලය කියන්නේ බාලිකා පාසලක්. මේ බාලිකා පාසලක ඔබතුමා කෝච් කෙනෙක් විදියට ඇවිල්ලා ඉන්නවා. ඉතින් එතකොට ඔබතුමාට මොන හරි يعني අභියෝග තිබ්බද? අභියෝග තියෙන කියලා මම එහෙම ලොකුවටම අභියෝගයක් ඉදන් දැන් මේක බාලිකා පාසලක් ඉදන් මම පිරිමි කෙනෙක් ඉදන් මට මුලදී ටිකක් මේ දියණියන් පොඩි අර තැති එයාලා බයෙන් වගේ හිටියේ. ඊට පස්සේ දැන් නම් එහෙම නැහැ. දැන් ඉතින් මට මෙයාලා දරුවෝ ඔක්කොම මෙයාලට මං සර් කෙනෙක්. දැන් ඉතින් මෙයාලා හරි සහයෝගයෙන් මාත් එක්ක වැඩ කටයුතු කරනවා. ඔව් අපි කතා කරගෙන පොට්ටක් ඉදිරියට යමු. සර් කියන්නකෝ බලන්න මේ එතකොට බ්‍රස්නාහිර පළාත තුල මේ පාසල කොයි වගේ තැනකද netball ක්‍රීඩාව තියෙන්නේ? අපි බ්‍රස්නාහිර පළාත තුල අපි
සුපිරි කණ්ඩායම් 16 වගේ ඉන්නවා. අපි 2017 16 වර්ෂවල වගේම අර දවසන් තරඟ සඳහාත් සහභාගී වෙලා අවසන් මහ තරඟ වලටත් අපි බස් නැහිර පළාතේ ආවා. නමුත් අර කොවිඩ් වසංගතයෙන් පස්සේ දැන් සුපිරි කණ්ඩායම් 16කට වගේ වෙන්න අපි ඉන්නවා. කොළඹ දිස්ත්‍රික්කයේ ඔබතුමාට සහ ඔබේ ටීම් එකට තියෙන අභියෝගාත්මකම ටීම් එක මොකක්ද? අභියෝගාත්මක ටීම් ඉතින් කිහිපයක්ම තියෙනවා. කොළඹ දිස්ත්‍රික්කයේ පාසල් තුල. පාසල් තුල අභියෝගාත්මක කණ්ඩායම් කිහිපයක්ම තිබෙනවා පාසල්. එතකොට මියුසියස් විශාක देवी बालिका एवागे खंडाय सेंट ब्रिजेट गौतमी एवागे खंडायम अपिट सामान्य अभियोग्यक्तीन अभियोग्यक्तीन हेतुवाक्तीन अभियोग्यक्तीन हेतुवाक्याने अपिट पूर्ण काले मधिवीतमायुने प्रश्न गोडा इलंगटार एक वर्षे कपिटार सहरांगे ए अटैक एक अक्के कपिट एक संपूर्ण अवरुद्धात्म अपिट प्रैक्टिस मगे अरुणा इलाट को देखा देखना एक लुक क्रीडिका वन के अट वायसा दहाटे वगे क्रीडिका वांग अहिमूने एक तमाय अभियोग छायाग्रहण तीन अभियोग लुकू छायाग्रहण तम अत्कने नह नमूत मे जायाग्रहण अत्कण तमाय ममाय नेटबॉल बार कटुत पुष्पी श्रीया निलता महात्म्याय गुरु महात्म्याय एक मे अलुतिम अभी मे पोड़ी वायसेम मे क्रीडिका वंटिका करगन पुहुणुवीं कटयुत कल इदिरियेदि अपि जायग्रहण बलापुरुत्वयेन तमयि मे पुहुणुवीं कटयुत करन्न දැන් පාසල තුල ඔබතුමා කිව්වා මුලින්ම මේ කුංචි වයසේ ඉඳන්ම මේ ක්‍රීඩාවන් කෙරෙහි දරුවන් යොමු කරනවා කියලා. එහෙම දරුවන් යොමු කරනවා ඔබ එම ඒ තලයට ගේනවා. ඊට පස්සේ කොහොමද දරුවන් දැන් O level A level exam pass වෙලා වෙනස් කොළවල් වලට යනවා. එතකොට ඔබතුමා මේ ගන්න මේ උත්සාහය ව්‍යර්ථ වෙනව නේද? එහෙම දරුවන්ව කොහොමද මෙහෙම ආරක්ෂා කරගෙන පාසල තුල රඳවා ගන්න? ඒකට ඉතින් සෑහෙන කැපකිරීමක් කරන්න ඕනේ. ගොඩක් ඒක එයාලගේ අයිතිය, දරුවාගේ අයිතිය. එයාගේ අනාගතය අධ්‍යාපන මට්ටමත් එක්කම එයා යනවනම් එයාට මීට වඩා හොඳ පාසලක් ලැබුණොත් එයා යනවා. නමුත් මම මේ ශාන්ත පාවුළු බාලිකා විද්‍යාලයට ආවට පසුව නම් මම මගේ netball ක්‍රීඩිකාවන් කිසිම දෙනෙක් මේ පාසල හැර ගියේ නැහැ. කිසිම අවස්ථාවක ගියේ නැහැ වෙනත් පාසලකට. උසස් පෙළ දක්වාම මේ පාසලේම තමයි එයාලා අධ්‍යාපනය ලැබුවේ. හරි. එතකොට පාසල් තරඟ ඇරුණාම වෙනත් තරඟ සඳහා netball ටීම් එක යවෙ නැද්ද? යවනවා. අනිවාර්යෙන් යනවා. එතකොට අපි මුලින් ගෙවුව කලඹ ඩිස්ත්‍රික් ටූර්නමන්ට් එක. දැන් අපි බස්නාහිර පළාත් මේ තරඟාවලියත් ක්‍රීඩා කරනවා. එතකොට දැන් අපි කලඹ ඩිස්ත්‍රික් එක ගහන්නේ නැහැ. බස්නාහිර පළ වෙස්ටර්න් ප්‍රොවින්ස් එක ගහනවා ඊව ට්‍රෝෆි එක. ඒකට කොහොමද සූදානම? ඒකට දැන් මේ අවුරුද්දේ නම් තියලා ඉවරයි. ඊළඟ අවුරුද්දට වයස අවුරුදු 15න් පහල කණ්ඩායමක් සූදානම් කරගෙන සිටිනවා. ඔබතුමා හිතනවාද මේ කණ්ඩායම හරහා ඒ ජයග්‍රහණයට යන්න පුළුවන් වෙයි කියලා? අනිවාර්යෙන්ම. අනිවාර්යෙන්ම එහෙමයි. මොකද මේ මට ලැබිලා ඉන්න මේ ක්‍රීඩිකාවු ටික ගොඩාක්ම හැංගීමකින් කරන අය. ගොඩක් හැංගීමකින් මේ netball ක්‍රීඩාවේ නිරත වෙලා ඉන්න අය. මෙයාලා ඒකින්ද 2019-24 වර්ෂයේ බස්නාහිර පළාත් මේ බාහිර තරඟාවලිය සඳහා මම කණ්ඩායම සූදානම් කළා තියෙනවා. ඒතකොට මේ පුහුණු වීම හරහාමයි කරන්නේ. ඒතකොට මට මේ දැන් පුහුණු වීම වල එහෙම ලොකු ගැටලු නැහැ. පාසල තුල මට ගරු විදුහල්පතිතුමිය ඒ අවසරය ලබා දීලා තියෙනවා. එතකොට netball බාරව ඉන්න ගුරුතුමිය ශ්‍රියානි පුෂ්පලතා මහත්මිය ඒ අවසරය ලබා දීලා තියෙනවා. සමස්ත ක්‍රීඩා අංශයෙන්ම මට අවසරය ලැබිලා තියෙනවා. එතකොට මේ ක්‍රීඩිකාවනුත් ලොකු හැඟීමකින් දැන් ඉන්න අය. ශාන්ත පාවුළු බාලිකා විද්‍යාලයේ දැන් netball කරන ක්‍රීඩිකාව මේ පුංචි ක්‍රීඩිකාවන් ලොකු හැඟීමකින් තමයි යාලා කටයුතු කරන්නේ ක්‍රීඩා පුහුණුවීම් වලට එන්නේ. එතකොට මෙයාලගේ මම විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනි මෙයාලගේ දයාබර දෙමව්පිය. එතකොට එයාලත් මට ලොකු පිටුවහලක් මේ අවස්ථාවේ මම මතක් කරනවා. මොකද එයාලා අර ක්‍රීඩාවටත් මෙයාලව යොමු කරනවා. අධ්‍යාපනයේ සේම ක්‍රීඩාවත් වැදගත් කියන එක තැන ඉන්න දෙමෝ පිරිසක් තමයි මට මේ මුණ ගැහිලා ඉන්නේ. මේ පුහුණුවීම් කරද්දී දැන් පාසල් අධ්‍යාපනය කරන අය ඉන්නේ. එතකොට අධ්‍යාපනයට කිසිම බාධාවක් නොවෙන තමයි මේ දේවල් කරන්න ඕනේ. එතකොට සර්ට වගකීමක් තියනව නේද? මේ දැන් පුහුණු වෙන කාලය තුල ඒගොල්ලන් අධ්‍යාපන කටයුතු කරන වෙලාවනේ මේ යන්නේ. එතකොට ඔබතුමා කොහොමද ඒගොල්ලන්ට අවස්ථාව දීලා තියෙන්නේ ඉගෙන ගන්න දේවල්? මෙහෙමයි මම පාසල් දැන් පාසල කාලය තුල මම පුහුණු වීම් ගන්නේ නැහැ. මම ගන්නේ හවස දෙකෙන් පස්සේ දෙකේ ඉඳලා හවස පහ වෙනකන්. එතකොට සමහර වෙලාවට මෙයාලට දැන් සතිය දවස් දෙකක් කරනවා මම සඳුදා බ්‍රහස්පතින්ද. සමහර අයට සඳුදා එන්න බෑ. එතකොට ආෆ්ටර් ස්කූල් ක්ලාස් කියනවා ටියුෂන් එහෙම කියනවා. සමහර අය සඳුදා එනවා සමහර අය බ්‍රහස්පතින්ද. එතකොට මම මේ දෙකෝලන්ට මේ අවස්ථාවක් දීලා අධ්‍යාපනයේට බාධාාවක් නොවෙන්න
මම මේ පුහුණු කටයුතු කරගෙන යනවා. මෙතන ඉන්නේ මොන වයස් කාණ්ඩවල දරුවන්ද? මෙතන ඉන්නේ මිස් වයස අවුරුදු 13 සහ 15න් 15. එතකොට දැන් අපි හිතමු මට දැන් දකින්න ලැබිච්ච දේවල් එක උසස් පන්තිවල අය මෙතන දකින්න ලැබෙන්නේ නැහැ. ඒකට හේතුවක් තියෙනවද? උසස් පන්තිවල අය දකින්න නොලැබෙන හේතුව එයාලා මට අර කොවිඩ් අවුරුදු දෙකේ එහෙම්මම මග ඇරුණා. පිටර ඉස්කෝලේ වහලා තිබුණේ පුහුණු වීම කටයුතු මුකුත් කරේ නැහැ. එතකොට එයාලා එහෙම්මම අර netball ක්‍රීඩාව කියන කත ඇරියා. ඊට පස්සේ මෙයාලා තනිකරම අධ්‍යාපනයට ඒක ගියේ. ඒකින්ද මට එයාලව මග ඇරුණා. නමුත් මං හිතාගත්තා එයාලා දැන් ඒ ගිය ගමනේ එහෙම යන්න ඇරලා මම මේ මිස් එක කතා කරලා පොඩි ටික ගත්තා. අරගෙන හදාරිතුර මම ග්‍රේඩ් 5 වල ඉඳලම ගන්නවා. अनागते गोडाकूट बलपान करुणा अनिवार्य मुखद क्रीडक क्रीडिकावन सीट महिता समस्त क्रीडावट एक बलपान मुखद दिखकर शारीरिक योग्यता इलांट इलाके मानसिक ඒකලගේ මානසික කඩා වැටිලා හිටියේ. මොකද එයාලගේ නිවසට හිර වෙලා එයාලගේ පර්ෆෝමන්ස් පෙන්වන්න එයාලට ඉන්ටර්නැෂනල් මීට් මුකුත් යන්නේ නැහැ. ඒතර නැෂනල් ලංකාවේ තියෙන ප්‍රධාන පිළේ තරඟාවලියේ කිසිම දෙයක් නැති වුණා අවුරුදු දෙකක් සුළු කාලයක් නෙමෙයි. දැන් උදාහරණයක් විදිහට අවුරුද්දකට අපිට මොන තරම් ටූර්නමන්ට් ප්‍රමාණයක් තියෙනවද ඕනෑම ක්‍රීඩාවක. එතකොට ඒ සියලුම ක්‍රීඩා අපිට අර අතරමඟ නතර කරන්න වුණා කොවිඩ් වසංගතය හින්දා. ඉතින් ඒක දැඩිව බලපෑව සමහර විට ඉදිරියටත් ඒකේ අපිට බලපෑමක් තියෙන්න පුළුවන් සුළු වශයෙන් හරි. පුහුණු වීම කොයිතරම් දුරට මේ ක්‍රීඩාවට වැදගත් වෙනවද? අනිවාර්යෙන් පුහුණු වීම ඉතාම වැදගත්. ඕනෑම ක්‍රීඩාවක් කරන්න පුහුණු වීම කියන එක ඉතාම වැදගත්. මොකද පුහුණු වීම නැතුව පෙර සූදානමක් නැතුව කිසිම ක්‍රීඩාවක් කරන්න බෑ. මොකද අපි ක්‍රීඩකයෙකු කොහොම ක්‍රීඩිකාවක් අනිවාර්යයෙන්ම මුලින් පුහුණු වෙන කාලය තුල එයාලගේ ශාරීරික යෝග්‍යතාවය අපි වර්ධනය කරගන්න ඕනේ. ඊළඟට එයාලගේ මානසික පැත්ත අපි බලන්න ඕනේ. ඊළඟට එයාලගේ පෝෂණ පැත්ත අපි බලන්න ඕනේ. ඒ හැමදේම කළා තමයි එතකොට දැන් netball වල මම තාම මෙයාලට බේසික් ලෙවල් එකේ ටික තමයි දෙන්නේ. මට මෙයාලව හරියටම හදාගන්න ඕනේ. මට ජයග්‍රහණ හදිසි නෑ. පාසලට ජයග්‍රහණ හදිසි නෑ. මට ඕනි ජයග්‍රහණය කියන එක ජාත්‍යන්තර මට්ටමින් ඉවර වෙන ජයග්‍රහණයක් තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒකට තමයි මගේ උත්සාහය කැපවීම आर्थिक प्रश्न गोडक आर्थिक मट्टम गोडक එතකොට එයාලට මේ ඉදිරියට යන්න එයාලා ටිකක් මැලි වෙනවා එයාලා රැකියාවක් කරන්න බලනවා එයාලට ජීවත් වීම සඳහා ඒ නිසා තමයි මේ ක්‍රීඩා ජාත්‍යන්තර මට්ටමට අනේක අඩු වෙලා තියෙන්නේ ප්‍රධානම වශයෙන් අපේ රටේ මේ විදිහට පුහුණු වීම කරලා අවසාන වශයෙන් ඔබතුමා මේ කණ්ඩායම තුලින් බලාපොරොත්තු වෙන මොකක්ද මුලින්ම කියන්නේ මේ කණ්ඩායම තුලින් ඔබතුමා බලාපොරොත්තු වෙන මොකක්ද කියලා මේ කණ්ඩායම තුලින් මම බලාපොරොත්තු වෙන්නේ මේ ක්‍රීඩිකාවන්ගේ සහයෝගය प्रधान वशेम मुखद ओणैम क्रीडाव जयग्रहण पीड़िका वांगी सहयोगी दिए मे मेयाल सहयोगी कटयुत करने का हेदुट पास इट पास मेयाल मगे अवसान बलापुरकृतम जयग्रहण ये जयग्रहणीय जाति मट्ट में जयग्रहण सह जात्यांतर मट्टमेंट पीड़िका वायु मुख्यान श्रीलंका कंडायम निजने की अनागते मगे मून कर व्यक्ति शांत पालू बालिका विद्यालय क्रीडिका वाको इधरपत्म मगे बलापुर විශේෂ netball කියන්නේ කණ්ඩායම් හැගීම ඉතාමත් වැදගත් දෙයක්. ඉතින් ඔබ හිතනවාද මේ දරුවන් අතර කණ්ඩායම් හැගීම ඉතා ඉක්මනින් වර්ධනය කරගන්න පුළුවන් වෙයි කියලා? ඉතාම ඉක්මනින් බෑ. නමුත් අනිවාර්යෙන් ඒක කරන්න පුළුවන්. මෙයාලා දැනටත් ඒ මට ඕනි තැන ඉන්නවා. සහයෝගයෙන් කටයුතු කරන්න. එතකොට මෙයාලා හැම දෙයකටම සහයෝගයෙන් කටයුතු කරන්නේ මේ විදිහට මට ඕනි තැන මෙයාලා දැනට ඉන්නවා. ඔබතුමාගේ වෘත්තීය පැත්තෙන් ගත්තාම ඔබතුමාගේ අනාගත බලාපොරොත්තු මොකක්ද? වෘත්තීය පැත්තෙන් ගත්තාම අනාගත බලාපොරොත්තු netball ශාස්ත්‍රයේ තුලින්මයි මම කියන්නේ. එතකොට මම දක්ෂ පුහුණුකරුවෙක් වෙලා දක්ෂ විනිසුරුවෙක් වෙලා රටට සේවය කරලා මේ දක්ෂ පුහුණුකරුවෙක් නම් අනිවාර්යයෙන්ම මම ක්‍රීඩිකාවන් නිර්මාණය කරන්න ඕනි ජාත්‍යන්තර මට්ටමට ජාතික මට්ටමේ ඒකයි. ඊළඟට දක්ෂ විනිසුරුවෙක් විදිහට ජාත්‍යන්තර මට්ටමේ ජයග්‍රහණ කිරීම තමයි මගේ එකම බලාපොරොත්තුව. ඒ දෙකටම ඔබ හිතන විදිහට තියෙන්න ඕනේ මොනවද ඔබට? තියෙන්න ඕනි උත්සාහය, කැපවීම, උනන්දුව, විශේෂයෙන් ඉවසීම. ලංකාවේ මේ වෙනකොට netball ක්‍රීඩාව තියෙන තැන ගැන ඔබතුමා සතුටුදායකයිද? සතුටුදායකයි. ක්‍රීඩිකාවන් ඉතාම දක්ෂ පිරිසක් අපිට ඉන්නවා.
ජාතික මට්ටමේ සහ කනිෂ්ඨ කණ්ඩායම තුල දක්ෂ මට්ටමේ ක්‍රීඩක ක්‍රීඩිකාවන් රැසක් අපිට ඉන්නවා. එතකොට අපි අවසාන වලට ආසියානු ශූරතාවයේ දිනපු රටක් ශ්‍රී ලංකා කණ්ඩායම. එතකොට මෙවර මා අපි ලෝක ශූරතා තරගාවලිය සඳහා ඉදිරිපත් වෙනවා. ජාතික කණ්ඩායම එතකොට කනිෂ්ඨ කණ්ඩායම ආසියානු ශූරතා තරගාවලිය සඳහා ඉදිරිපත් වෙනවා. එතකොට මේ කණ්ඩායම් වල සිටින ක්‍රීඩිකාවන් කොළඹම නෙමෙයි. එතකොට පිටස්තර ගම්බද නියෝජනය වෙන ක්‍රීඩිකාවන් සිටිනවා. මම හිතන්නේ ගොඩක් හොඳ කණ්ඩායම් දෙයක් අපිට තියෙනවා. ජාතික කණ්ඩායම ගත්තොත් අපිට ජාත්‍යන්තර මට්ටමේ අධ්‍යක්ෂීම් රාශියක් තියෙන ක්‍රීඩිකාවන් සිටිනවා. එතකොට ඒ වගේම එයාලා හොඳ තරගාවලියකට මේ සැරේ සහභාගීලා හොඳ තරගයක් දෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඔබතුමා කියන්නේ ඔබතුමා පුහුණු කරුවෙක් එක පැත්තකින්. එක පැත්තකින් විනසුරුවරේ. එතකොට මේ දෙක කරද්දී මොන වගේ ගැටලු සහගත දේවල් වලට ඔබතුමා මුහුණ දුන්නේ? කොහොමද මේ දෙක බැලන්ස් කරන්නේ? බැලන්ස් කරන්න පුළුවන්. මට නම් ඒක එහෙම ලොකු අභියෝගයක් වෙලා නැහැ. මොකද ඉස්සෙල්ලා අපි මොකද්ද කරන්න කියන දේ අපි ඉස්සෙල්ලා අවබෝධ කරගන්න ඕනේ. මම පුහුණු කරුවෙක් නම් මම ඒ පුහුණු කරුවා සතු වෙන්න ඕනි දේවල් ටිකක් තියෙනවා. ඒ ටික මම ඉස්සෙල්ලා ප්‍රගුණ කරගන්න ඕනේ. ඊළඟට මම එතකොට මට ඒක ප්‍රශ්නයි. ඊළඟට මම විනිසුරුවරයෙක්. එතකොට මම විනිසුරුවෙක් වුණා විනිසුරුවෙක් සතු ගුණාංග වෙනයි. පුහුණු කරුවෙක් වෙන්න බෑ විනිසු. එතන බැලන්ස් නැහැ. කියන්නේ විනිසුරුවෙක් කියන්නේ වෙන දෙයක්. තරගයක් විනිශ්චය කරන කෙනෙක්. එතකොට එයාට ජයග්‍රහණේ කවුද කියන එක අදාළ නැහැ. නමුත් පුහුණු කරුවෙක් කියන්නේ අනිවාර්යයෙන්ම තමන්ගේ කණ්ඩායම ජයග්‍රහණය සඳහා මෙහෙවන කෙනෙක්. එතකොට මට ඒ දෙක ගැන අවබෝධයක් තියෙනවා. මම හොඳට තාමත් මම ඒ ගැන අධ්‍යයනය කරනවා. එහෙම අපි ඉගෙන ගන්න දේක් අහක යන්නේ නැති හින්දා තාමත් අධ්‍යයනය කරනවා. ඉතින් මම ඒ වෙලාවේ ඒ ඕනි දේ පමණක් කරනවා. ඔබතුමාගේ සියලු බලාපොරොත්තු ඒ වගේමයි මේ දියණිවරුන් හරහා ඔබතුමා බලාපොරොත්තු වෙනවා නම් දෙයක් ඒ හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා අපි LN Sports අපි හැමෝම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි ඔබතුමාට. ස්තුතියි මිස්. ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයේ නෙට්බෝල් ටීම් එකේ ක්‍රීඩිකාවන් කීප දෙනෙක් අපිත් එක්ක සහභාගී වෙනවා. අපි විස්තර කතා කරමු මගලන්ට එක්ක. නම් ටික දැනගමු මුලින්ම. නම මොකක්ද? මම වින්දි වික්‍රමසිංහ. ඉස්කෝලේ එතකොට කීයේ පන්තියද ඔය? මම 7 ඊ පන්තියේ. නෙට්බෝල් ටීම් එකේ මොකද පොසිෂන් එක? මම සෙන්ටර් ප්ලේ කරන්න. මොන දනගද බලාපොරොත්තු? හොඳ නෙට්බෝල් ක්‍රීඩිකාවක් කරලා රට සේවය කරන්න බලාපොරොත්තු වෙනවා. පාසල වශයෙන් මොන වගේ ජයග්‍රහණ දත්පත් කරගෙන හිතාගෙන ඉන්නේ සෙන්ටර් විදියට? සෙන්ටර් විදියට මයිල මැචර්ස් වලින් පාසල් ඉදිරිසත්වයකට ගෙනියන්න කැමතියි. ලංගන සමස්ත ලංකා සෙල්ටත් යන්න බලාපොරොත්තු වෙනවා. ඔයා කවුද මේ ටීම් එකේ? මම දහමේ පැතලිම. මගේ ශ්‍රේණිය 7F. මම ඉතින් නෙට්බෝල් ටීම් එකට ගොඩක් කලින් ආවේ. අපි ඉතන මයිලෝ මැචස් දිනන්න පාසල්ටත් හොඳ දෙයක් කරන්න ඉතන. ජාවයක් තියෙනවනේ. ඔව්. ඇයි නෙට්බෝල් තෝරගත්තේ? ඒක තෘප්තියක් ලබා දෙනවා. හරි විනෝද ජනකයි ශක්තිවත් ක්‍රීඩාවක්. ගෙදරින් කොහොමද ලැබෙන සහයෝගය? හොඳට ලැබෙන ආසයි යන්න. මොනවද බලාපොරොත්තු? නෙට්බෝල් ඒ කියන්නේ නෙට්බෝල් ඉහළටම ගිහිල්ලා පාසලට දෙයක් කරන්න තමයි. හරි. එතකොට මේ පොඩි පොඩි එක්කෙනෙක් ඉන්නවා අපිත් එක්ක එකතු වෙලා. ඔයාගේ නම කියන්න. කේජී අත් විහංස. මොකද ටීම් එකේ පොසිෂන් එක? වින් ඩැටා. ඕකේ. එතකොට දැන් මට කියන්න කොයාගේ මොනවද බලාපොරොත්තු? මේ ටීම් එකට ටීම් එක වෙනුවෙන් මොනවද කරන්න හිතාගෙන ඉන්නේ ස්කෝලේ වෙනුවෙන්? මම හිතන අපේ ස්කෝලේ ලොකු ඉහළ තැනකට ගෙනියලා අපේ ස්කෝලට ප්‍රශංසාවක් අරන් දෙන්න. කවුද නෙට්බෝල් තෝරගන්න කියලා කිව්වේ ඔයාගේ හොඳම ක්‍රීඩාව විදියට? මමමයි තෝරගත්තේ. හේතුවක් තියෙනවද ඒක? මොකද නෙට්බෝල් කියන්නේ හරි අමුතුම ක්‍රීඩාවක්. ඒකයි මම ඒක තෝරගත්තේ. හරි. එතකොට ඔයාගේ නම කියන්නේ? මගේ නම නෙතුකි. නෙතුකි කවුද ටීම් එකේ? මම ජීකේ ප්ලේ කරන්නේ. මොනවද අභියෝග? අතුරු කිව්වොත් දැන් මට ඕන වෙලා තියෙන්නේ අපේ ඉස්කෝලේට නෙට්බෝල් වලින් ඉහළටම ගිහිල්ලා කීර්තියක් කරගන්න. හරි. මට කියන්නකෝ අධ්‍යාපනය ක්‍රීඩාවයි. මේ දෙකම සමබරව කරගන්න අනිත් අයට උපදෙසක් දෙන්න කිව්වොත් මොනවද කර කියන්න තියෙන්නේ? අතුරු කිව්වොත් ඔයාලගේ අධ්‍යාපනත් එක්කම එක් ක්‍රීඩාවක් හරි සමබරව කරගෙන යනවා නම් ඒක ගොඩක් හොඳයි. ඉතින් මමත් ඒ විදිහ තමයි කරගෙන යන්නේ. හරි. මට ඔයාගේ නමත් කියන්න. මගේ නම බුවනේෂි. කවුද ටීම් එකේ? GA ගෝල් ඇටැකර්. කොච්චර කාලයක් වෙනවද මේ ටීම් එකත් එක්ක ජොයින් වෙලා? දැනට අවුරුද්දයි. දැනට අවුරුද්දයි. එතකොට කෝච් ගෙන් ලැබෙන සහයෝගය අනිත් අයගෙන් ලැබෙන සහයෝගය ගැන ඔයාට සතුටුයිද? ඔව්. ඉස්කෝලේ තකර ක්ලාස් එක අනිත් අයගේ?
ඒගොල්ල හරි හොඳයි. හරි එතකොට මේ ප්‍රැක්ටිස් කරනකොට ඔයාට කාගින්වත් එහෙම බාධාවක් නැද්ද අම්මා තාත්තා එහෙම උදව් කරනවද? ඔව් ඒගොල්ල උදව් කරනවා කිසි බාධාවක් නැහැ. මම අරුණදී. ටීම් එකේ කවුද? මම ජී ඒ ගෝල් ඇටැකර්. මොකද අනාගත බලාපොරොත්තුව නෙට්බෝල් වලින් ඉස්සරහට යන්න? ඔව් මට නෙට්බෝල් වලින් ඉස්සරහට යන්න සුදුසු බලාපොරොත්තුවක් තියෙනවා. ස්කෝලේ ගමනින් මේක නවතින්නේ නැහැ. ජාතික ජාත්‍යන්තර මට්ටමට යන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඔව්. ඔයාගේ නමක් කියන්නකෝ. JL සිතුලි සදින්සා. ටීම් එකේ කවුද? GS. එතකොට මොකද හිතෙන්නේ ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයේ නෙට්බෝල් ටීම් එකට ජොයින් වෙන එක ගැන මොකද හිතෙන්නේ? ඇත්තටම අපිට හොඳට මෙතන කියලා දෙන වය සෙල්ලම ගැන මම මුලින්ම සෙල්ලමට ආව මුකුත් නොදැන හැබැයි පස්සේ මට හොඳට මේ කියලා දුන්න දේකට ඒගොල්ලන්ට ස්තුතියි. නෙට්බෝල් තෝරගත්ත ගැන දැන් සතුටුයිද? ඔව් ගොඩක් සතුටුයි නෙට්බෝල් තෝරගත්තේ ගැන. මොනවද වට ලැබිච්ච වාසි? මගේ මං මේට කලින් මගේ මම මේ ස්කෝට් ආයේ ශිෂ්‍යත්වයෙන් මේට කලින් මම මේ වගේ කිසිම සෙල්ලමක් ඉඳලා නැහැ. ඉතින් මේකට ආවම මට ගොඩක් ලොකු තනක් වගේ මේකක් හම් වුණා. ඉතින් ඒක නිසා සතුටුයි. මේ වෙලාව අපිත් එක්ක සම්බන්ධ වෙනවා ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයේ නෙට්බෝල් සම්බන්ධ ගුරුතුමිය. ඉතින් අපි දැනගන්න කැමතියි ඔබතුමියගේ නම. මම ශ්‍රියන් පුෂ්පලතා. එතකොට කොච්චර කාලයක්ද පාසලත් එක්ක සම්බන්ධ වෙලා? 2018 මම මේ පාසලට ආවේ. මගේ අවසාන අවුරුද්ද. මීට කලින් ඔබතුමිය හිටපු පාසල් එක බලද්දී ශාන්ත පාවුල බාලිකා විද්‍යාලයේ නෙට්බෝල් ටීම් එක ගැන ඔබතුමිට මොකද හිතෙන්නේ? ඇත්තටම මේ වෙලාවේ විදුහල්පතිතුමිය මතක් කරන්න ඕන මොකද ක්‍රීඩා පිටිපහසුකම් අවම තියෙන්නේ දැන් ඔයාලට උනත් පේනවා මෙතන ප්‍රමිතියට අනුව දිගපළල තියෙන ක්‍රීඩා පිටණියක් හදාගන්න ඉඩ නැහැ ඒ උනත් පාසල් පරිපාලනය තුළ මලල ක්‍රීඩා ඇතුළු කණ්ඩායම් ක්‍රීඩා 18ක් විතර ක්‍රියාත්මක වෙනවා දරුවන්ට අවස්ථාව ලබා දීමට මේ මහන්සි වෙලා ඉන්දු ගේම්ස් උත් යනවා එතකොට පාසල් සංවර්ධන සමිතිය හා දෙමාපියෝ දායකත්වය තුළ බාහිර පුහුණුකරුවන්ගේ පුහුණුකාරත්වය අරගෙන ඒක ඒ විදිහට කරගෙන යනවා ළමයිනුත් උපරිම කැප වෙනවා ඉතින් අපිට මේ පාසල බලනකොට ලංකාවෙම ජයග්‍රහණයක් අපේක්ෂා කරනවා නම් සමස්ත ලංකා මට්ටමටම යන දක්ෂ පළාතක් එතකොට අපි ඉදිරියේදීත් බලාපොරොත්තු වෙනවා අවසාන කණ්ඩායම් හතරට හරි ඇවිල්ලා ජාතික ශූරතාව මයිලු ශූරතාවේදී වයසෙම දෙකක්වත් ඉදිරියට ගණ්ඩත් ඊළඟට අධ්‍යාපන අමාත්‍යංශයේ යටතේ පවත්වන කලාප තරඟවලදී ඒත් යම්සි ජයග්‍රහණයක් ලබා ගන්න අපේක්ෂාවෙන් මේ අපි පුහුණු කටයුතු කරගෙන යන. ඔබතුමිය නෙට්බෝල් ක්‍රීඩාවේ කොයි තරම් කාලයක් හිටියද? මම අතරම ජාතික මට්ටමේ සංචිතවල පවා හිටියා. මීට කලින් මම සේවය කළේ සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ අවුරුදු 23ක සේවා කාලයක්. එතකොට මම පුහුණුකරු කාරිණිය ලෙස එහි වැඩ කරා. එතකොට මගේ ප්‍රධාන ක්‍රීඩාව නෙට්බෝල් නිසා මං අනිත් ක්‍රීඩාව බලන ගමන් මේක තමයි වැඩිපුර සේවා කාලේ අවුරුදු 39ක්.